Hi everyone. කොහොමද ඔයගලන්ට අද අපි මොකද කරන්නේ? අද අපි ඔයාලට පෙන්වන්න යන්නේ මේ වෙලින්ටන් වල විතරක් නෙවෙයි නිව්සීලන්ත වලත් මේ දේ තියෙනවා. මෙහි තියෙනවා අපිට ඇප් එකක් මාර්ගෙන් අපේ කාඩ් එකෙන් සල්ලි ගෙවලා ස්කූටර් වගේම බයිසිකල් රෙන්ට් එකට අරගෙන යන්න පුළුවන්. ඉලෙක්ට්‍රික් ස්කූටර්, ඉලෙක්ට්‍රික් බයික් නේ. එතකොට මෙහි ඒ ප්‍රොවයිඩර්ස්ලා දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් ෆ්ලෙමින්ගෝ අනිත් එක බීම් කියලා. අපි ඉතින් ඒ දෙකෙන් ඕන ප්‍රොවයිඩර් කෙනෙක්ගේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා අපි මුලින්ම කරන්න ඕනේ කොහෙද අපිට ළඟම තියෙන ස්කූටර් එක හරි බයික් එක හරි තියෙන්නේ කියලා හොයාගෙන එතනට ගිහිල්ලා අපිට ඉතින් ඇප් එක මාර්ගේ ඒක රෙන්ට් කරලා යන්න පුළුවන්. ඉතින් අපි හිතුවා මේ වගේ දෙයක් ඔයගොල්ලන්ට පෙන්නුවොත් හොඳයි කියලා. ඉතින් ඒක වෙනස් දෙයක් නේ. ඊට අමතරව දැන් මෙහෙට එන කට්ටියට උනත් ඒක වැදගත් වෙයි කියලා අපි හිතුණා නේද? ඔව් සාමාන්‍යයෙන් ඉතින් නිව්සීලන්ත වලට එන්න බලාපොරොත්තුෙන් ඉන්න අයට උනත් මේ වගේ දෙයක් වැදගත් වෙනවා. මොකද පාරට බැස්සාම අපිට යන්න ඕන තැනකට යන්න හදිස්සි නම් අපිට පුළුවන් මේ ඇප් එක දාගෙන අපේ කාඩ් එක ඇඩ් කරලා තියෙනවා නම් ඇප් එකට පාරේ තියෙන තැනක් හොයාගන්නත් අවස්ථාවක් තියෙනවා මේ ඇප් එකෙන්. අපි ඔයාලට ඒක පෙන්වන්නම් කොහොමද මේ ස්කූටර් එකක් හරි බයිසිකල් එකක් හරි තියෙන තැනක් බලාගන්න කියලා ඇප් එකෙන්. ඔව්. ඉතින් ඇප් එකෙන් අපි ඒක පෙන්වන්නම් දැන්. අපි ඔයාලට මුලින්ම පෙන්වන්නම් කොහොමද මේ ඇප් එකෙන් අපි ස්කූටර් එකක් තියෙන තැන බලාගන්න කියලා. සාමාන්‍යයෙන් අපිට ගෙදර ඉඳලම බලාගන්න පුළුවන් කොහෙද ස්කූටර් හරි බයිසිකලයක් හරි තියෙන්නේ කියලා. ඉතින් ඒකක් බලාගෙන යන එක අපිට ගොඩක් පහසුයි. මොකද අපිට එතකොට තියෙන තැනටම ඉක්මනින් ළඟා වෙන්න පුළුවන්. මම කිව්වා වගේ දෙකක් තියෙනවා ෆ්ලෙමින්ගෝස් and බීම් කියලා. අපි යූස් කරන්නේ බීම් කියන එක වැඩිපුරම. ඉතින් ඒ ඇප් එක අරගෙන මේ විදිහට ඇප් එක ඕපන් කරාම අපිට පෙන්නනවා අපිට available scooters and bikes තියෙන තැන්. මේ විදිහට දැන් මෙතන නිල් පාටින් පෙන්නන්නේ අපි අපේ ලොකේෂන් එක. දැන් මේ නිල් පාටින් පෙන්නන්නේ අපිව තමයි. එතකොට අපේ ඉස්සරහින් කෙලින්ම ටිකක් දුරට ගියොතින් අපිට පෙන්නනවා ඉලෙක්ට්‍රික් බයිසිකල් දෙකක්. මේ බයිසිකල් මාර්ක් එක පෙන්නුම් කරන්නේ බයිසිකල් වලට. ස්කූටර් එකක් නම් ඔයාලට ඉන්න මම පෙන්වන්න වෙනස් විදිහට තමයි මේ මාර්ක් එක පෙන්වන්නේ. මෙන්න මේක ඔයාලට පෙන්නුම් කරන්නේ මේ ස්කූටර් මාර්ක් එක. එතකොට අපිට ඉස්සෙල්ලා පෙන්නුවේ අපි ඉන්න තැන ළඟින්ම තියෙන අපිට බයිසිකල් දෙකක් තමයි. ගොඩක්ම ළඟින් තියෙන්නේ අපිට ස්කූටර් එකක් ගන්න ඕන නම් මේ ඇප් එකේ පෙන්වන විදිහට මේ මැප් එකේ පෙන්වන විදිහට අපි බිල්ඩින් එකෙන් එළියට ගියාම ඔයාලට පේනවා මේ නිල් පාට මාර්ක් එක ඉස්සරහා පාර තියෙන්නේ. ඒ පාරෙන් අපි වම් පැත්තට ගියොතින් ඔන්න අපිට ස්කූටර් එකක් ගන්න පුළුවන්. ඉතින් තව දෙයක් තමයි මේ ඇප් එකේ මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති P කියලා මාර්ක් එකක් ගහලා තියෙන තව සයින් එකක්. ඒකෙන් කියන්නේ අපි දැන් අපිට ඕන ගමන ගිහිල්ලා ඉවරලා මේ සයින් එක තියෙන තැන්වල අපි අපේ ස්කූටර් එක හරි බයික් එක හරි පාක් කරොත් අපිට ඩොලර් 750ක නැත්නම් ඩොලර් භාගයක රිවෝඩ් එකක් හම්බ වෙනවා. මේ තියෙන්නේ ඒ රිවෝඩ් එක. ඉතින් එහෙම තමයි මේ ඇප් එකේ විස්තරය. ඉතින් අපි දැන් ගිහින් බලමු ස්කූටරයක් තියෙන තැනක් හොයාගෙන කොහොමද එතනින් පස්සේ මේක යූස් කරන්න කියලා. අපි දැන් මේ ස්කූටරයක් හොයාගෙන යන ගමන් අපිට හම්බුණා මේ මෙතන ඉස්සරහා තියෙන ෆ්ලෙමින්ගෝ එකක් නම් ඉන්නේ එක පෙන්නනවා. මේ තියෙන්නේ මේ ෆ්ලෙමින්ගෝ එකක්. අපි යූස් කරන්නේ නම් බීම් එක ගොඩක් දුරට. මේ තියෙන්නේ ෆ්ලෙමින්ගෝ එක. පියන් එහෙනම් බීම් එකක් හොයාගෙන. එතනක් තියෙන එකක්. එතනක් තියෙනවා. අපි යන් මේ බීම් පාකින් එකක් ගාවට. එතකොට එතන ගොඩක් ඒවා තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ
මෙතන මේ තියෙන ස්කූටර්ස් ඉලෙක්ට්‍රික් ස්කූටර්ස්. එතකොට මේ තියෙන ඉලෙක්ට්‍රික් බයිසිකල්ස්. මේ තියෙන එකේ බැටරිය නේද? මේ වගේ හෙල්මට් උත් තියෙනවා. සාමාන්‍යයෙන් හෙල්මට් එකත් අන්ලොක් වෙන්නේ නැහැ. නිකම්ම හෙල්මට් එක ගන්න බෑ. අපි ඇප් එකෙන් අන්ලොක් කරාට පස්සේ ඔප්ෂන් එකක් දෙනවා හෙල්මට් එකත් අන්ලොක් කරන්න කියලා. ඔව්. ස්කූටර්ස් වලටත් හෙල්මට් එනවා ගොඩක් ඒවායි. දැන් හෙල්මට් නැහැ මේ කට්ටිය අරගෙන හරි මොන හරි වෙලා. ඔන්න අපි දැන් හදන එකක් අන්ලොක් කරගන්න. අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ඇප් එකේ තියෙන ස්කෑන් ඔප්ෂන් එක. එතකොට ඒක ඕපන් කරාම අපිට එක යාලාගේ නීති රීති ගැන මැසේජ් ටිකක් එනවා. අපිට ඒවා කියවන්නත් පුළුවන්, ඕනනම් ඉග්නෝර් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන මේ QR කෝඩ් එක ෆෝන් එකේ ස්කෑන් කරන්න තමයි තියෙන්නේ. දැන් මේක ස්කෑන් කරාට පස්සේ ඔයාලට පේනවා මේකේ ස්ටාර්ට් ට්‍රිප් කියලා ඔප්ෂන් එකක් දෙනවා. ඒක ස්ටාර්ට් ට්‍රිප් දුන්නාම තමයි මේ ස්කූටර් එක අන්ලොක් වෙන්නේ. ඔයාලට පේනවා මෙතන දැන් මේ ලයිට් එකක් පත් වෙලා තිනවා. දැන් මේ ස්කූටර් එක අන්ලොක්. මට දැන් අරගෙන යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක යන්න තියෙන්නේ මුලින්ම අපි මේක කකුලෙන් තල්ලුවක් දෙන්න ඕනේ ස්පීඩ් එක කිලෝමීටර් 5කට වැඩි වෙන්න. එහෙම නැත්නම් මේක ඉලෙක්ට්‍රික් වැඩ කරන්නේ නැහැ. අපි කකුලෙන් තල්ලුව දීලා ඉවර වෙලා මෙන්න මේකෙන් තමයි කන්ට්‍රෝල් කරන්නේ. බයිසිකල් එක ඇක්සලරේටර් එක වගේ තමයි මේක යටට ඔබද්දි ස්පීඩ් එක වැඩි වෙනවා. මේකෙන් තමයි අපි ස්පීඩ් එක අඩු වැඩි කරලා කන්ට්‍රෝල් කරගෙන ඉන්න ඕනේ. මේක ඔබාගෙනම ඉන්නකොට එන්න ස්පීඩ් එක වැඩි වෙනවා. මේවා සාමාන්‍යයෙන් පැයට කිලෝමීටර් 30ක් 40ක් අතර වගේ මැක්සිමම් ස්පීඩ් එකක් තියෙනවා මේ ස්කූටර් එකක. ඉතින් අපි මේකෙන් තමයි කන්ට්‍රෝල් කරන්න ඕනේ. ඒ වගේම මෙතන අපිට තියෙනවා බ්‍රේක්. මේ දෙකෙන් අපිට බ්‍රේක් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. එහෙනම් අපි යමු බලන්න. දැන් අපි මේක ගෙනහැල්ලා පාක් කරේ සාමාන්‍යයෙන් එයාලගේ මේන් පාකින් එකක. ගොඩක් දුරට අපි මෙතන පාක් කරපු නිසා අපිට ඩොලර් භාගයක ඩිස්කවුන්ට් එකක් අපේ ඇප් එකට එකතු වෙනවා. දැන් අපි අවශ්‍ය තැන ආවට පස්සේ අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ එන්ට්‍රිප් කියන එක දෙන්න. එතකොට payment received කියලා ඔප්ෂන් එකක් එනවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් ඒක හරි තැන පාක් කරාද කියලා පෙන්වන්න අපි ෆොටෝ එකක් ඇටච් කරන්නත් ඕනේ මේක එන්ඩ් කරද්දී. ඉතින් අපිට කරන්න තියෙන්නේ අපි ස්කූටර් එක හරි බයිසිකල් එක හරි පාක් කරලා ඉවර වෙලා ඒකේ පුංචි ෆොටෝ එකක් ගන්න. ඊළඟට අපි ෆොටෝ එක ගැහුවට පස්සේ ඔයාලට පේනවා මගේ රයිඩ් එකේ ගාන. ඒක සාමාන්‍යයෙන් charge වෙන්නේ විනාඩි ගානට අනුව, දුර ගානට නෙවෙයි. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරපු විනාඩි ගානට අනුව තමයි මේකේ බිල එන්නේ. ඉතින් අපිට විනාඩි 5යි තප්පර 24ක් ගිහිල්ලා තිනවා මේ ටිකට. ඒකට අපිට ඩොලර් 4.66ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් ඔන්නෝම තමයි මෙහි තියෙන ස්කූටර්ස් බයික්ස් අපිට යූස් කරන්න පුළුවන්. එතකොට බයික් එකටත් එකම චාර්ජස් තමයි යන්නේ. වෙනස අපි බයිසිකල් එක ගත්තේ නැහැ. බයිසිකල් එක ගත්තාම ගොඩක් 80 වල යන්න අමාරුයි. ස්කූටර් එක ගොඩක් 80 වලට උඩක් යන්න පුළුවන්. ඉතින් සමහර අය දුරට යනවා නම් බයිසිකල් එක උනත් ගන්න පුළුවන්. ඔව් බයිසිකල් එකේ යන්න පුළුවන් බයිසිකල් ලයින් වල විතරයි. ඊළඟට ස්කූටර් එකේ අර පොඩි තැන් වලත් යන්න පුළුවන්. ඉතින් එහෙනම් අදට අපි මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බ වෙන්නම්. එහෙනම් ගිහින් එන්නම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. බයි.